ඔන්න යාළුවනේ අදත් අරන් ආවා ලස්සනම ලස්සන යෙලෝ සෆයර් පොඩි ගලක්. මේ ගල කැරට් 3.90ක ගලක්. නැචරල් ගලක්. රෆ් ස්ටෝන් එක පිටින්ම පාටත් හොඳට තිබ්බා. මේ ගල අපි වැඩ කරන්න තීරණය කරේ කුෂන් කට් එකක්. ප්‍රීෆෝම් කරගත්තට පස්සේ තමයි ඔයාලා මේ දකින්නේ. කැරට් 3.30ක ලස්සන ෂේප් එකකට අපිට මේ ගල හදාගන්න පුළුවන් වුණා. මේකෙත් ලස්සන ගලක් එළියට එයි කියලා මම බලාපොරොත්තු වුණා. කැරට් 1.50ට වාසි ගලක් තමයි බලාපොරොත්තු වුණේ. ඊට පස්සේ අපි ගල ෆැසට් ටික දාලා පොලිෂ් කරගත්තා. පොලිෂ් කරගත්තට පස්සේ අපිට ලස්සනම ලස්සන ගලක් එළියට ආවා. කැරට් 1.80ක නැචරල් අන්හීටඩ් යෙලෝ සෆයර් එකක් තමයි ඔයාලා මේ දකින්නේ. මේක ටොප් අයි ක්ලීන් ස්ටෝන් එකක්. ඉස්සරහට තවත් අලුත් වීඩියෝ බලන්න ෆලෝ කරලා තියාගන්න. පේජ් එකට ලයික් එකක් දාගෙනම යන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.